හැබැයි ඉතින් පොලේදී ඔකුන් අහු වෙනවා ඇට මුං ඇට වෙන්නේ හොඳේ. ඇට මුං ඇට නෙවෙයි මුන්ගේ ළමයින්ටත් එක්ක වහ වෙන්න ඕන හුත්තෝ මේවා කාලා විකුණලා ගිහිල්ලා කන්න දෙනවා. අවුල් බිරි පණුව ගහන්න ඕන මේ සිංහලට. අනිත් අත ගෙඩිය කියලා දන්නවනේ මුත් ඒ වැඩේම කරලා. වෙනම කොහොමද? ඇත්තටම තා ඇඹිලි පිටි ඔක්කොම කොහොමද බං? ඒකටත් ඒ විදිහටම මේ ඔන්න. මට හොඩු. මූ නෑ මේ ඔන්න ඇඹිලි පිටියේ තිබ්බොත්. ඕක තමයි ඔය දෙකේ නෑ. ඇඹිලි පිටියේ තිබ්බඩු ඔන්න. දැනගත්තේ නෑ. හරියක් ගලුත් දාලා බං. වඩා ඇඹිලි පිටියේ තිබ්බඩු ගලුත් එක්ක බං. ඕක කතරගමල ඉස්සරහින් තියන් 700යි කියා. ලෙඩ හතකට බෙහෙතක් කියා. වෙනිවැල් ගැනවත් දැන් මං දුක නෑ ඔය. ඒ අන්න අර කොලේද? ඔක හලහන් අයියේ බිමට. නෑ ඔව් ඔව් බේසමකට හලහන් නැත්තම් ආය කර දාන්න බෑ. කූඩයක් ගන්න මහත්තයා. ඔව් කූඩේට හලමු එහෙම. ඒකත් වීඩියෝ කරමු. ඔව් වීඩියෝ එක. බාපන් ඇඹිලි පිටියේ හිඟන්නගේ බඩු ගිය. හරි. මට අලු ගතිය ඉතින් නෑ බං. අලු ගතිය තියෙන්නේ නේ. මට යකෝ ඔකට අහු වුණොත් මොකද කරන්නේ දන්නේ නෑ බං. නිකමට නේ පොළ මැදදී අහු වුණොත් එහෙම කොහොමද කියන්නේ හිතක් පපුවක් ඇතුව මේ වැඩේ කරේ බං. මේ අනිත් එක මේකත් මේකට වීඩියෝ එක දාන්න. නේ බය නැතුව කරා. අනේ ඇඹිලි පිටියේ ඉන්න ඔය වගේ කට්ටිය ඉන්නවා. නෑ බෑ ඉල්ලන්න එපා මේ. දෙන්න බෑ ලෙඩ හතකට බෙහෙතක්. දැන් මේ පාඩු පාඩු ඔන්න අරන්නයි. ඒ වැඩි වැඩ බලහන් පොඩිය. මොනාද? ඔන්න බලහන් තිබ්බොත්. මේ ඖෂධයක්. මේ මේවා මල්ලි. මුකනවා දාලා මේ අර මෙව්වා කොලනි බං. මොනාද මේ කොන්ක්‍රීට් කෑල්ලක්. මේ විජේ පත්‍රවල දඬු දඬු. මේ නැත්තම් මේ මේ තිබ්බොත් ටික තිබ්බේ. මේ මෙච්චරයි තිබ්බේ. ඔය කවර දෙකටම මෙන්න මේ පොඩි ටික මේ ටික විතරයි. සිංගල් වීල් ලොරි එක. සීරාවටම අම්මපල්ලා. පොඩි මේ සිංගල් වීල් ලොරි එක බඩු ගෙනල්ලා කොහොමද ඔය මෙච්චර ගේමක් ගහන්නේ මේ වගේ කොල්ලෝ වගේ ඒක තමා සීන් එක. සීන් එක. ආයේ ආයේ මේ කපපිය වට්ටක්ක ගෙඩියක් තියලා මොනවා තියෙන්නේ බලන්න. මේ පොලිසියට කෝල් එකක් දෙනවා. අඩේ මේ ඕක නිකමට බලමු බර කිලෝ. ඒ.